everyone. Welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම ඔයාලා හැමෝම පරිස්සමින් ඇති කියලාත් හිතනවා. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා දැන්ම ගිහිලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ලස්සනෙන් මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම පරිස්සමින් ඉන්නවාද කියලා අහුව මේ දවස්වල COVID-19 අපිට ආයි පාරක් පහර දෙන්න ඇවිල්ලා තියෙනවා. මතක් කරනවා මේ දවස්වල මාස්ක් එකක් වළඳින්න, hand sanitizer එකක් use කරන්න, ඒ වගේම මීටර එක පරතරේ තියාගෙන තම තමන්ගේ වැඩවල නියැලෙන්න කියලා ආදරෙන් මතක් කරන්නේ. අපි පරිස්සම් වුණොත් මුළු ලෝකයක්ම පරිස්සම් කරගන්න පුළුවන් හින්දා. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොරියානු යුවතියන්ගේ ලස්සන වීමේ රහස. ඉතින් ඔයාලා දන්නවා ඇති යාළගේ ස්කින් එක කවදාවත් වයසට යන සමක් නෙමෙයි. ඉතින් මේකප් වලින් වහගෙන ඉන්නව නෙමෙයි. යාළගේ ඇත්තටම සම රැලි වැටීමෙන් ගොඩාක් දුරට අඩු වෙනවා. ඒ වගේම පිම්පල්ස් කරදරෙන් ඒගොල්ලන්ගේ ස්කින් එක රැක ගන්නවා. ඒ වගේම පැහැපත් කරගන්න යාළක් සුදු සමක් තිබ්බට ග්ලාස් ස්කින් එකක් හදා ගන්නත් එයාලා වැඩි වශයෙන්ම භාවිතා කරන්නේ හාල් වලින් හදාගන්න ටෝනර්, ෆේස් පැක්, ස්ක්‍රබ්, ක්‍රීම් වගේ දේවල්. ඉතින් මිල අධික දේවල් පාවිච්චි කරනවට වඩා ඒගොල්ලෝ ගොඩාක්ම ගෙදර හදාගන්න ස්වභාවික ක්‍රීම් වර්ග, පැක් වර්ග, ටෝනර් වර්ග, ස්ක්‍රබ් වර්ග වලින් තමයි යාළගේ ලස්සන රැකගන්නේ. ඉතින් ඔයාලට ඒ ගැන හොඳින් හොයලා බලන්න පුළුවන්. ඒ වගේම ඉතින් එයාලා මේ ස්වභාවික සත්කාරයන් හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්න තමයි හිතුවේ. පළවෙනියටම මම හිතුවා අද වීඩියෝ එකෙන් එයාලගේ රයිස් ටෝන් එක හදාගන්න විදිය ඔයාලට කියලා දෙන්න. ඉතාමත් ලේසි, කිසිම කරදරයක් නැතුව පොකට් ෆ්‍රෙන්ඩ්ලි විදියට අපිට ලස්සන වෙන්න පුළුවන්. ඉතින් කාලෙත් ඉතුරු කරගෙන මුදලුත් ඉතුරු කරගෙන ලස්සන වෙන්න කවුද අකමැති නේද? එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි මේ තරුණ වෙන ස්කින් එක රැලි වැටීම නවත්ත ගන්න, පිම්පල්ස් කරදරේ නැති කර ගන්න සහ අපේ අඳුරු වෙච්ච සම පැහැපත් කරගන්න මේ රයිස් ටෝන් එක හදාගන්න කියලා. ඉතින් එහෙනම් වැඩි කතා බහක් නැතුව හදන විදිය බලමු. මම අරන් තියනවා සුදු හාල්. සුදු හාල් කිව්වට රතු හාල් ඇර ඕනම හාලක් ගන්න පුළුවන් සුදු පාටට තියෙන. ඉතින් මම මේ හාල් එක පොඩි මිටක් වගේ අරගෙන හොඳින් හොදගත්තා. 3 පාරක් විතර හාලල එයක් තියෙන විස බීජ දූවිලි වගේ තියනවා නම් ඒවා නැති කරගන්න මම 3 පාරක් විතර හොඳින් හොදගත්තා. ඊට පස්සේ මම මේ හාල් එකට තව ටිකක් වතුර පුරවලා පැයක් විතර මේ හාල් එක සාරය මේ වතුරට උරා ගන්න තිබ්බා. දැන් පැයකින් පස්සේ මේ වතුර එකට මේ හාල් වල අඩංගු පෝෂණ සංඝටක ඔක්කොම එකතු වෙලා තියෙන්නේ. ඉතින් ඒකට මම අරගෙන තියෙනවා empty ස්ප්‍රේ බොටල් එකක්. ඉතින් වැඩි දෙයක් කරන්න නැහැ. මේ රයිස් වෝටර් ටික මේ ස්ප්‍රේ බොටල් එකට දාගන්න. හරි මම මගේ රයිස් වෝටර් ටික මේ බොටල් එකට දාගත්තා. ඉතින් කරන්න තියෙන්නේ රෝස වතුර ටිකක් අරගෙන මේ බොටල් එකටම දාගන්න එක. ඉතින් ගොඩාක් දාන්න ඕනේ නැහැ. 0.7ක් 8ක් විතර වගේ ප්‍රමාණයක් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්න ඕනේ. ඉතින් දැන් තියෙන්නේ මේක හොඳින් සොලවන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ රයිස් ටෝන් එක අපි හදාගෙන ඉවරයි. ඉතින් වැඩි කාලයක් යන්නේ නැහැ මේක හදාගන්න. දැන් තියෙන්නේ මේක අපේ සෝදාගත්ත මූණට හැමදාම උදේට හෝ රාත්‍රියේදී ටෝන් එකක් ඇප්ලයි කරන වෙනුවට මේ රයිස් ටෝන් එක ඇප්ලයි කරන්න. ඒ වගේම මේ රයිස් ටෝන් එක සතියක පමණ කාලයක් ෆ්‍රිජ් එකේ දාගෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සතියෙන් සතිය අලුත් ටෝන් එකක් හදාගෙන හොඳ නැවුම් ටෝන් එක පහස අත්විඳින්න තමයි තියෙන්නේ. ඉතින් දැන් මම ඇප්ලයි කරලා පෙන්නනම් මගේ සෝදාගත්තු ෆේස් එකට. wow ඉතින් හොඳ සුවඳක් එනවා. ඉතින් හාල් වල සුවඳ තමයි ඒ දැනෙන්නේ. ඉතින් හොඳින් මේක අපේ මූණට ඇබ්සෝබ් වෙනකම් පොඩ්ඩක් මසාජ් කරගන්න තමයි තියෙන්නේ. මතක ඇතුව බෙල්ලෙත් ආලේප කරන්න. ඒ වගේම මූණට විතරක් නෙමෙයි මේ ටෝන් එක ඔයාලගේ මුළු ඇඟටම මේ විදියට අත්වලට උනත් ආලේප කරන්න පුළුවන්. ඉතින් අව පැහැගන්න වෙන එක අත් තුනත් රැලි වැටෙන එක අපිට නවත්ත ගන්න පුළුවන් මේ රයිස් ටෝන් එක ආලේප කරලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා ගොඩාක් ආස වෙන්නේ නැති කියලා. මොකද ඊටමත් සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් පොකට් ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේම ටයිම් වේස්ට් වෙන්නෙත් නැතුව මේ විදිහට ටෝන් එකක් හදාගන්න වඩාත් ප්‍රතිඵලදායි. ඉතින් එහෙනම් ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම්
මගෙන් අහන්න පුළුවන්. ඉතින් තවත් ලස්සන වීඩියෝස් අරගෙන එනකම් ගිහින් එන්න.